Sandaara Wellness YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අද ඔයගොල්ලෝ වෙනුවෙන් හදලා පෙන්නන්න යන්නේ ඩිෂ් වොෂ් එකක්. ඉතින් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. මුලින්ම ඔයගොල්ලන්ට ඕන වෙන ප්‍රධාන අමුද්‍රව්‍ය වතුර. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන වෙනවා sodium hydroxide. ඒ කියන්නේ ලයි එකක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕනේ ලැබ්සා. මේකට කියන්නේ ලැබ්සා කියලා. ටිකක් දුඹුරු පාට උකු ද්‍රාවණයක් තමයි මේ කිමිකල් එකේ තියෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට අරන් තියෙනවා CDEA. මේකත් ලික්විඩ් එකක්. ටිකක් ඝනයි. හැබැයි ටිකක් ලා කහ පාටයි වගේ. මෙතන තියෙනවා sodium chloride. අපි සාමාන්‍ය ලුණු කියන්නේ. මෙතන තියෙනවා methyl paraben. ඊට පස්සේ මේ තියෙන්නේ EDTA. මෙන්න මේ ටික තමයි ඔයගොල්ලන්ට ඕන වෙන්නේ ප්‍රධාන වශයෙන්ම අපේ ඩිෂ් වොෂ් එක හදාගන්න. ඒ වගේම මේ ඩිෂ් වොෂ් එක දිය කරගන්න හදාගන්න ටිකක් ලොකු භාජනයක් ඕන වෙනවා. මම මෙතන වීදුරු එකක් අරන් තියෙනවා. ඔයගොල්ලෝ ප්ලාස්ටික් භාජනයකුයි ටිකක් දිග හැන්දකුයි ගත්තට ප්‍රශ්නයක් නැහැ. ඉස්සරලාම අපි අපේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ටික අරගන්නවා. මෙන්න මේ විදිහට චූටි කෑලි තමයි තියෙන්නේ. ඉතින් මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකට අපි වතුර එකෙන් චුට්ටක් දාලා හොඳට දිය කරගන්නයි මේ යන්නේ. මොකද ඔයගොල්ලෝ දන්නවා මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක ටිකක් නිවෙන්න වෙලා යනවා කියලා. ඉතින් මේ නිෂ්පාදන සකසන සෑම වෙලාවකම ඔයගොල්ලෝ හිස් වැසුමක්, ග්ලව්ස් දෙකක්, අදිගට ෂර්ට් එකක්, මාස්ක් එකක් දාන්න අමතක කරන්න එපා. පිරිසිදුවට පිළිවෙලට තමයි මේවා හදන්න ඕනේ. හොඳින් දිය වුණාට පස්සේ ඔයගොල්ලන්ට අර කිරිපාට ද්‍රාවණය නිකන් වතුර වගේ පේන්න ගන්නවා. ඊට පස්සේ අපි මේ ඩිෂ් වොෂ් එක හදන්න යන භාජනයට අපි මේ දිය කරගෙන තියාගත්ත සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ටික මේ විදිහට එකතු කරනවා. දැන් ඔයගොල්ලෝ බලන්න ඕනේ මේ වෙලාවේ කෑලි නැති වෙන්න මේක හොඳට දිය වෙලා තියෙනවද කියලා. දිය වෙලා නැත්තම් හොඳට කලවම් කරන්න මේ ටික හොඳට දිය වෙනකල්. ඊට පස්සේ මේකට අපි එකතු කරගන්න ලැබ්සා. මෙන්න මේ විදිහට අපේ ලැබ්සා ප්‍රමාණය මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මිශ්‍රණයට දාලා හොඳට කලවම් කරන්න ගන්න ඕනේ. මතක තියාගන්න මේවා ගානට මැනලා තියෙන නිසා බිඳුවක්වත් අපතේ යන්නේ නැතුව ඔක්කොම ටික එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට කලවම් කරනකොට ඝනකම් උකු ඒ වගේම පෙන ගොඩාක් එන්න ටිකක් කෑලි වගේ හිටින ද්‍රාවණයක් විදිහට තමයි මේක එන්නේ කියලා. ඉතින් කිසිම විදිහකින් බය වෙන්න ඕන නැහැ. මේ විදිහ තමයි හරි. මෙන්න මේ වෙලාවේ ඕගොල්ලෝ හොඳට කලවම් කරගන්න ඕනේ. ටිකක් වෙලාව අරගෙන විනාඩි 10ක් විතර එක දිගටම මික්ස් කරගත්තට කමක් නැහැ. මේ ෆෝම් ගතිය ඇවිල්ලා තියෙන එක ප්‍රශ්නයක් නෙමෙයි. ඒක හදයි යද්දි නැති වෙනවා. දැන් අපි මේ මිශ්‍රණය පොඩ්ඩක් පැත්තකින් තියනවා. මේ අපි අරගෙන තියෙන්නේ අපේ CDEA ටික. මේ ටිකට අපි අපේ මෙතිල් පැරබන් එකෙන් පොඩි ප්‍රමාණයක් දාලා මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මම ඔයගලන්ට කිව්වා ඒක ටිකක් උකු ද්‍රාවණයක් කියලා. නමුත් හරිම පැහැදිලිවට තමයි තිබ්බේ. අපි මෙතිල් පැරබන් එක දාලා මේක කලවම් කරනකොට ටිකක් ක්‍රීම් පාටට හුරු ද්‍රාවණයක් තමයි හැදෙන්නේ. දැන් මේ වෙලාවේ ඔයගොල්ලෝ මෙන්න මේක හොඳට කලවම් කරගලා පැත්තකින් තියාගන්න ඕනේ. ඉතින් හැමෝටම බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම කමෙන්ට් එකක් දාගෙන යන්න ඕනේ හදන හැමෝම. දැන් මේක හොඳට කලවම් වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා දැන් සුදු පාට උකු මිශ්‍රණයක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් අපි මේකත් පොඩ්ඩක් පැත්තකින් තියාගෙන ඊළඟ මිශ්‍රණය හදාගන්න ලෑස්ති වෙමු. ඔයාලා මේ හැම වෙලාවකම පිරිසිදු භාජන පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ වගේ මගේ තියෙන සෝඩියම් ක්ලෝරයිඩ් ටික එකතු කරගන්නවා. මං කීවේ සාමාන්‍ය විවහාරය අපි ලුණු කියනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපේ සෝඩියම් ක්ලෝරයිඩ් එකෙන් ටිකක් භාජනයට දාලා අපි ඊට පස්සේ මේක දිය කරගන්න යන්නේ වතුරවල. ඒකට අපේ වතුර වලින් ටිකකුත් දාලා හොඳට මේක කලවම් කරලා පැත්තකින් තියනවා. මේක නම් ඉක්මනට දිය වෙනවා ලුණු නිසා. නමුත් ඔයගොල්ලෝ ප්‍රවේශමෙන් කැට හිටින්න නැති වෙන්න
කුඩු මුකුත් නැති වෙන්න හොඳටම මේක කලවම් කරගන්න ඕනේ. දැන් අපේ මිශ්‍රණ තුනම හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ අපේ ලැබ්ස මිශ්‍රණය. ඒකට මම අපේ ඉතුරු වෙලා තියෙන වතුර ටික ඔක්කොම එකතු කරගන්නවා. එතකොට ඔයගලන්ට අර කෑලි කෑලි වගේ ඒවා තියෙනවා පේනවා තාමත්. නමුත් ඒකට කලබල වෙන්න ඕනේ නැහැ. වතුර ටික එකතු කරලා මේ විදිහට හොඳට එක පැත්තකට හොඳට මිශ්‍ර කරන්න. මේක ඔයගලන්ට අතින් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. එතකොට ඔයගලන්ට පෙනේ ටික ටික මේක හොඳට දිය වෙලා යනවා. දැන් මේ වෙලාවේ මිශ්‍රණය උකු නැහැ. අපි මේකට දැන් එකතු කරගන්නවා අපේ අර CDEA සහ මෙතිල් පැරබන් මිශ්‍ර කරගත්ත මිශ්‍රණය. ඔයගොල්ලෝ මේක හොඳට මේකට එකතු කරලා ඊට පස්සේ ආපහු අනිත් මිශ්‍රණය අපේ සෝඩියම් ක්ලෝරයිඩ් මිශ්‍රණයත් මේකට එකතු කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට හොඳට කලවම් කරන්න පුළුවන් මේ ටික මිශ්‍ර වෙනකන්. ඉතින් මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්න. තාම අපේ මිශ්‍රණය හරියටම හැදිලා නැහැ. හැබැයි දැන් ගොඩක් සාර්ථකයි. මේ වගේ නිෂ්පාදන හදන්න ඉගෙන ගන්න ඕගොල්ලන්ට කතා කරන්න පුළුවන් පහළ දාලා තියෙන නම්බර් එකට සන්දාරා වෙනස් ඇකඩමි එකෙන්. දැන් මෙන්න මේ හොඳින් දිය කරගත්ත ඔයාගේ මිශ්‍රණයට මේ වෙලාව ඔයාට පුළුවන් පාට එකතු කරන්න. ඉතින් මම එකතු කරනවා මගේ කොළ පාට එක. ඔයගොල්ලෝ දැනුවත් වෙලා ඉන්නේ කොස්මැටික් කලර්ස් වෙනයි කැමට ගන්න පාටවල් වෙනයි. ඉතින් මේ පාවිච්චි කරලා තියෙන්නේ අපේ නිෂ්පාදන වලට ගන්න පාට. ඒ නිසා ඔයගොල්ලොත් ඒ වගේ පාට ඇරෙන්න වෙන වෙන පාට වර්ග එකතු කරන්න යන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට කැමති පාටක් මේ වෙලාවේ මේකට දාලා මේ විදිහට කලවම් කරන්න පුළුවන්. ඉතින් මම දැන් මේ කළ පාට මගේ එක දැන් ලස්සනට හොඳ උකු ගතියට ඩිෂ් වොෂ් එකක තියෙන ඕන උකු ගතියට හොඳට කලවම් වෙලා දැන් ඇවිල්ලා තියෙන්නේ. මම තාම ටිකක් කලවම් කරගන්නවා මගේ පාට තැන් තැන් වල රැඳෙන්නේ නැතුව හොඳට කලවම් වෙනකල්. මේ තියෙන්නේ අපි හදාගත්ත මිශ්‍රණය. මේකට මම සුවඳ එකතු කරලා තියෙනවා. ඔයගොල්ලන්ටත් කැමති සුවඳක් මේකට එකතු කරගන්න පුළුවන් මේ අන්තිම අවස්ථාවේ. ඉතින් දැන් අපේ මිශ්‍රණය හැදිලා ඉවරයි. දැන් හොඳ උකු ගතියෙන් හොඳ පෙන ගතියෙන් තියෙනවා. මේක පුළුවන් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න ගන්න ඔයගොල්ලන්ගේ පිඟන් කෝප්ප ඒ වගේම උයන භාජන උනත්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ ඩිෂ් වොෂ් ලික්විඩ් එක. මේක ඔයගොල්ලන්ට පිඟන් කෝප්ප පාවෝදන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔක්කොටම කලින් අපි මේක බෝතලයකට දාගමු. මං අරන් තියන්නේ අද ට්‍රාන්ස්පේරන්ට් බෝතලයක්. ඔයගොල්ලන්ට ඕනම જાතියේ භාජනයකට මේක දාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනව නේද මේක වැක්කිරෙනකොට ලස්සන උකු ගතියට වැක්කිරෙන හැටි. ඉතින් නියම ප්‍රමිතියේ ඩිෂ් වොෂ් ලික්විඩ් එකක් ඔයගොල්ලන්ටත් ගෙදරදීම හදාගන්න පුළුවන් ලොකු මහන්සියක් වියදමක් නැතුව. ඉතින් මේ විදිහට මගේ ඩිෂ් වොෂ් එක මගේ පුංචි බෝතලයට දාගත්තා. දාගෙන මම ඒක මුඩියකින් හොඳට වහලා තියෙනවා. තද කරලා අවශ්‍ය වෙලාවට පාවිච්චියට ගන්න. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට මේ වගේ පොඩි බෝතලයකට දාලා මේක ඔයාට පාවිච්චියට ගන්න. පේනව නේද අපේ ෆයිනල් ප්‍රොඩක්ට් එකේ ලස්සන? ආයෙම අලුත් නිෂ්පාදනයකින් හම්බෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.